කන දෙන. මල හත්ති. මේ හන්දිය පැත්තට යමුද මචෝ අපි පිරිත් පැන් ටිකක් තොල ගහන්න මං දන්නේ නැතුව මේ මෙහෙට ආවේ උඹේ ගෑණි ඉන්නවනේ හෙන ගහන්න අනිත් උන් ටිකත් එනවා කිව්වා පූජා බඩු කඩේට හතරට දැම්මම නොගියොත් දෙන්නට බොන්න වෙන්නේ නම් කලවම් කරගෙන වතුරට. ආ ඔය කියන්නේ හන්දිය අඹ ගහ යට කඩේ තියෙනවයි කිව්ව පින්කමනේ මචං. ඕ වගේ වැඩ නම් මග අරින්න නම් හිතන්න හොඳ නෑ පින් වැඩනේ. විනාඩි 10ක් දෙන්න සනික මම නෝනට කියලාම එන්නම් හිස් බඩ යන්නත් හොඳ නෑ පින්කම් වලට නම් යන ගමන් කාලම යම් බං. උඹලා හිතුවට මට තේරෙන්නේ නෑ කියලා හොඳට තේරෙනවා. ඔහෙව නම් අද හම ගහනවා අවුවේ දාලා වේලෙනවා. අසු පොල්ලෙන් දමලා ඇරලා අඬු දෙක නම් කඩනවමයි පුළුවන් නම් දුවලා ගිහින් හැංගිලා හරි බේරෙනවා. මටත් හිතයි කරන්න ආදරේ. තනිකමේ පාළුවේ.